ඔය කවුරු කොහොම හිටියත් පුතේ අපිට මොකක් හරි වුණාට පස්සේ, මම මේ ඊයේ පෙරේදා කොරියාවේ ගිහිල්ලත් මේක මෙහෙම්ම කිව්වා. අපිට මොකක් හරි වුණාම කවුරුවත් නෑ, ඉන්නේ අම්මයි තාත්තයි විතරයි. මේ ඇට ඇට මිදුළු ලේ මස් නහර වලින් මේ හැදිච්ච මේ ශරීරය, මේකට ඕනම වෙලාවක ඕනම දෙයක් වෙන්න පුළුවන්. ඕනම වෙලාවක අස්ථීරතාවයම ප්‍රමුඛ කරගත්ත ජීවිතයක් පින්නතුනි අපිට තියෙන්නේ. ඒකට සල්ලි මිල මුදල් ධන බල පුළුවන් කාරකම් නම්බුකාරකම් ඔය ගණන් කාරකම් ඕවා මොකවත් පින්නතුනි මේකට බලපාන්නේ නෑ. ඒක නිමේෂයකින් මේ මුළු සංසාරේම වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා ඔය ඇත්තොන්ගේ එක බැල්මකින්වත් කාටවත් රිදෙන්නේ නැති වෙන්න කටයුතු කරන්න. අනිත් මිනිස්සුන්ගේ හැසිරීම්, අනිත් මිනිස්සුන්ගේ පවුලේ සහෝදරයන්ගේ අසල්වාසීන්ගේ එකට ඉන්න මිනිස්සුන්ගේ ඔය ඉතින් තට්ටු කරන තරමත් තට්ටු කරන්න එකට ඉන්න මිනිස්සුනේ. ඊර්ෂ්‍යා කරන තරමක් අපිට ඊර්ෂ්‍යා කරන්නේ කවුද? එකට ඉන්න මිනිස්සු. මේ සියලුම දේවල් වස්දොස් දුරු වෙන්න මම යෝජනා කරනවා. ඔය හදවත්වල තියෙන්න ඕන පින්නතුනි අරනේ නපරෝ පරන් නිකුබ්බේත නාති මඤ්ඤේත කත්තචිනං කංචේ. ප්‍රාර්ථනා කරන්න අම්මේ තාත්තේ, කිසිවෙක් කිසිවෙකුට වෛර නොකරේවා, කිසිවෙක් කිසිවෙකුට නිന്ദා නොකරේවා. හිතේ තියෙන්න ඕන. කිසිවෙක් කිසිවෙකුට අවමන් නොකරේවා. ඔය හිත් සතන් වල මේවා අර තදටම යටින්ම තියාගන්න. මම හැමදාම හැමතැනම ගිය අවුරුද්ද පුරාවටම පින්නතුනි බණ 480ක් 85ක් විතර කියලා තියෙනවා. මේ අවුරුද්දේ මම මේ කොරියාවෙ ඉඳන් වැඩියට පස්සේ ලංකාවේ කියන මේ මාසේ කියන මේ එකම බණ මේ ආය ජුනි ජුලි අගෝස්තු වෙනකම්ම විදේශ ආරාධනා. අපේ සද්ධාලංකාර හාමුදුරුවන්ගේ, අපේ නායක හාමුදුරුවන්ගේ, අපේ සමිත හාමුදුරුවන්ගේ තියෙන ලෙන්ගතුකමට සම්බන්ධකමට පන්සලේ වැඩ කෝටියටත් වැඩි පින්නතුනේ. සද්ධාලංකාර හාමුදුරුවෝ නිතර නිතර කිව්වා ඊයේ පෙරේදා ඉඳන් වහිනවා බයේ බෑලු. ඊයේත් අස්ස කිව්වනේ හාමුදුරුවනේ. මං සද්ධාලංකාර හාමුදුරුවන්ට කිව්වා අද උදෙත් වහි. ඉර හඳ පායනවට වඩා විශ්වාසයි බණ තියෙන වෙලාවට නම් වහින්නේ නෑ කියලා. බණ තියෙන වෙලාවට මේ දෙවි දේවතාවුන් වහන්සේලා බලාගෙන ඉන්නේ. මේ නාවල පිටි අහස් කුස පුරාවටම ජාති ආගම් භේදයකින් තොරව ජයතිලක ක්‍රීඩාංගණයට එක්කහු වෙලා ඉන්නේ මොකේටද? හැම කෙනෙක්ගේම විශ්වාසය නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. අපිට බුදුහාමුදුරුවන්ගෙන් තොර සරණක් ඇත්තේ නෑ. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ධර්මයෙන් තොර සරණක් නෑ. නත්ති මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. මහා සංඝ රත්නයෙන් තොර අපිට සරණක් ඇත්තේ නෑ. මේ විශ්වාසයනේ තියෙන්නේ. තුනුරුවන් හැර වෙන කවුද අපිට ඉන්නේ? එනිසා අපේ තරුණ දුවලට පුතාලට නේ මං අපේ සමිත නායක හාමුදුරුවන්ගෙන් එනකොට ඇහුවේ අවසාන වතාවට ජයතිලක ග්‍රවුන්ඩ් එකේ කවද්ද බණක් කිව්වේ කියලා. නායක හාමුදුරුවෝ කියනවා පානදුරේ අරියධම්ම හාමුදුරුවන්ගෙන් පස්සේ මේ කියන පළවෙනි වතාව කියලා. පින්නතුනි සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය ගැන විවිධ කතා කියනවනේ. හාමුදුරුවෝ ඉවරයි, බුදුදහම ඉවරයි. මේක එහෙම ඉවර කරන්න පුළුවන්ද?. මේක එහෙම නැති වෙනවද? මේ තමයි පින්වතුනි සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතියට බාධාවක් නෑ කියන ඒ සුබ ලකුණු, ඒ මල් වෙඩි හාමුදුරුවනේ මේ නාවලපිටියෙන් පත්තු කරේ. වෙසක් කාලය එනකොට බෞද්ධ ප්‍රබෝධය මේ නැති වෙන්නේ නෑ කියන එක මේ පෙන්වන්නේ. දිවි හිමියෙන් බුදුන් සරණ යන අම්මලා තාත්තලා ඉන්නේ. දිවි හිමියෙන් පන්සල රැකගන්න අම්මලා තාත්තලා ඉන්නේ. දිවි හිමියෙන් හාමුදුරු රැකගන්න අම්මලා තාත්තලා ඉන්නේ. අපේ තරුණ දරුවන්ට මම කියනවා, අපි දකිනවා සමාජ මාධ්‍යවල, මම අදත් දැක්ක මම සිවුරු ඇරලා කියලා දාලා තියෙනවා. එහෙමයි. පේනවනේ නේ? ඔය දැන් අර මගේ පන්සලේ මැයි මාසේ 29 මේ හෙට අනිද්දා ලොකු පින්කමනේ. ඒ කීප දෙනෙක් කඩාකප්පල් කරන්න වැඩ එමටයි. මම එනකොටත් කොල්ලෝ 500ක් විතර පන්සලේ වැඩ. එහෙම ඕනම තැනක පළුදු තියෙන්න පුළුවන්. ඒ සියල්ල මැඩගෙන ඉස්මතු කරගෙන අපේ අම්මලා තාත්තලා ඉදිරිපත් වෙනවා. මේ යුගයේ කාර්යයක් මේ කරන්නේ. එනිසා අපේ තරුණ දරුවන්ට පුතේ ලොකු වගකීමක් තියෙනවා මං යෝජනා කරනවා. මං මේ යෝජනාව රුවන්වැලි මහා සෑ මළුවේදී එකපාරක් සිද්ධ කරා. අපේ තරුණ දරුවෝ සමාජ මාධ්‍ය සෑහෙන්න පාවිච්චි කරනවා. අර ඒ තුලින් පවා භාග්‍යවතුන් වහන්සේගේ ගුණ ප්‍රකාශ කරන්න. දවසට එක බුදු ගුණේ ගානේ මේ තමන්ගේ Facebook පිටුවේ දාන්න. මේක අවුලන්න දෙන්න එපා. පුතේ මේක විනාශ කරන්න දෙන්න එපා. මිනිස්සුන්ට ආගම පන්සල අප්‍රිය වෙන තැනට වැඩ කරන කල්ලි කණ්ඩායම් වලට ඔළුව උස්සන්න දෙන්න එපා. තුනුරුවන්ගේ සරණ හැර වෙන සරණක් නැති අපි බුද්ධ රත්නය, ධම්ම රත්නය, සංඝ රත්නය උඩ ඉස් මුදුනේ තියාගෙන පුතේ ඉන්න. හේතුව ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී. ධර්මයේ හැසිරෙන මිනිස්සු හැමදාම පින්වතුනි ධර්මයේ විසින් ආරක්ෂා කරනවා. ඒක මට ඉර හඳ පායනවට වඩා විශ්වාසයි. අවසාන වශයෙන් මං දේශනා කරන්නේ දැන් මේ අම්මලා යන්නත් එපැයිනේ, ඔය ඈතවල් වලින් ඇවිල්ලා ඇතිනේ. රෑ වෙන්න කලින් ඔය බය වෙන්න එපා, ගෙවල් වලට යනකම් වහින්නේ නෑ හොඳේ. අවසාන වශයෙන් මං මේ පින්වතුන්ට දේශනා කරන්නේ කාලෙකින් අපේ තරුණ මහත්තුරු දරුවෝ විශේෂයෙන් මතක තියාගන්න ඕන පුතේ, කාලෙකින් හම්බෙච්ච මේ ජීවිතය තුල මං මේක නේ ඔය දහස් වතාවකට වැඩියෙන් කියලා ඇති. පුතේ පරිස්සමට කාටවත් අහු වෙන්න එපා. අපේ තරුණ දරුවෝ හොඳට ඉගෙන ගන්න ඕනේ. පන්සල් එන්න ඕන, චෛත්‍ය මළුව බෝ මළුව අමදින්න ඕන. ගම පන්සල හාමුදුරුවෝ පරිස්සම් කරගන්න ඕන. අම්මට තාත්තට ගරු කරන දරුවෙක් බිහි වෙන්න ඕනේ. අම්මගේ තාත්තගේ දුක වේදනාව කඳුළ අඳුන ගන්න ඕනේ. අනාගත ලෝකේ අභියෝග ජය ගන්න මග අහුරලා තියෙන සෑම දෙයක්ම ප්‍රසාරණය කරගෙන යන්න අපේ තරුණ දරුවන්ට ශක්තිය තියෙන්න ඕනේ. පුතේ හරි පරිස්සමට නේ දුම්කළ පළුව දෙන්න ඕන තරම් ඉන්නවා. මත් පෙත්ත දෙන්න ඉන්නවා. කුඩු ටික දෙන්න ඉන්නවා. අයිස් ටික දෙන්න ඉන්නවා. මේ තැන් තැන් වල වීදි කල්ලි කණ්ඩායම් හැදෙන්න ඉන්නවා. ඔය කවුරු කොහොම හිටියත් පුතේ අපිට මොකක් හරි වුණාට පස්සේ මම මේ ඊයේ පෙරේදා කොරියාවේ ගිහිල්ලත් මේක මෙහෙම්ම කිව්වා. අපිට මොකක් හරි වුණාම කවුරුවත් නෑ ඉන්නේ අම්මයි තාත්තයි විතරයි. ඒ නිසා අම්මගේ තාත්තගේ කීම තුල අම්මගේ තාත්තගේ ආදරය තුල හරි පරිස්සම්ව ජීවත් වෙන්න. හරි පරිස්සම්ව ජීවත් වෙන්න. ඔය රෑ 11 12 වෙනකන් තැන් තැන් වල ලගින්න එපා. කලින් ගෙදරෙන් අම්මා තාත්තා එකට කෑම ටික කාලා නේ අර අම්මයි තාත්තයි දරුවෝයි එකට බුදුන් වඳින්න. අම්මයි තාත්තයි දරුවෝයි මේවා හදාගන්න. මං ප්‍රාර්ථනා කරනවා සූවිසි අනන්ත බුදු ගුණේ බලයෙන්. මේ අම්මලා තාත්තලා සියලු දෙනාටම සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය කරන ශක්තිය ධෛර්යය ලැබේවා. සාදු සාදු සාදු.